ස්කූල් ලයිෆ් එක ඉවරයි. දැන් ලයිෆ් එක පටන් ගන්න යන්නේ. ඒත් කොහොමද? කොතනින්ද? මට කිසි අදහසක් තිබ්බේ නෑ. හැබැයි එතකොට තමයි මම මේ දේ දැක්කේ. අවුරුදු 3කට පස්සේ මම අද කරන්නේ මම කැමතිම ජොබ් එක. ඩ්‍රයිව් කරන්නේ මම කැමතිම කාර් එක. මේ ඉන්නේ මගේ ස්මාර්ට් පාර්ට්නර්. අපේ අන්ඩර්ස්ටෑන්ඩින් 100%. මගේ PR එක බිල්ඩ් අප් කරන්නේ මගේ අම්මා. මීටිං ෆෝබියා නැති නිසා ඕනම මීටිං එකකට මං පොරක් වගේ ෆේස් කරනවා. Fun fact, guy who invented this ring, millionaire. ඉස්සර ගැහෙන තරම් බය වෙන දේවල් දැන් ඇඟට නොදී ඊසි කරන්න පුළුවන්. මල්ලි SSD storage එක වැඩි කරලා තව RAM එකක් ගහමු. AI skills on point. Office එකේ Iron Man මම. What's the issue now? Teams, Zoom, Meet. අමාරු ඊමේල් ඩ්‍රාෆ්ට් කරගන්න, නොදන්න ටෙක් පාත් දැනගන්න ඔෆිස් එකේ කොල්ලෝ කෙල්ලෝ එන්නෙම මං ළඟට. ටයිම් පාස් කරලා බෑ ලයිෆ් එක පාස් වෙන්න. එක ඩිප්ලෝමා එකකට පුළුවන් වගේ ලයිෆ් එකම චේන්ජ් කරන්න. හොඳ ලයිෆ් මොටිවේෂන් එකක් එක්ක ලයිෆ් එකම ගොඩ දාන ලයිෆ් ස්කිල්ස් ඉගෙන ගන්න. ඔයා කොහේ හිටියත් මෙතනින් ස්ටාර්ට් කරන්න. ජීවිතේ පටන් ගන්න කලින් ජීවිතය ගැන ඉගෙන ගන්න.